යන්න ලෑස්තිලා විත්තින්නේ මහනුවර දිස්ත්‍රික්කයේ ඇල්කඩුව ප්‍රදේශයේ පිහිටලා තියෙන හුන්නස්ගිරිය waterfall එක බලන්න යන්න. මේ ඉතින් අපේ සෙකන්ඩ් බ්ලොග් එක. ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්කම දිගටම කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. Adobe ප්‍රදේශයේ Hunnasgiriya waterfall එක ළඟ. ඉතින් ඔයාලා මෙතන ඇතුළට එනකොට එන්ට්‍රන්ස් එකෙන් ටිකට් ලබාගෙන තමයි ඇතුළ වෙන්න ඕනි. මේ දියැල්ල ගැන කිව්වොත් එහෙම මේක උස මීටර් 48ක් වෙනවා. එතකොට මේකේ කොටස් දෙකකට දෙපැත්තට තමයි වතුර වැටෙන්නේ. ලස්සන තැනක්. ඔයාලට ඇවිල්ලා බලන්න පුළුවන්. තවත් කිව්වොත් මේ පල්ලෙහා පොඩි නාන්න එහෙමත් පුළුවන් ඔයාලට ඇවිල්ලා. ඉතින් ඔයගොල්ලෝ තාමත් අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. ඒ වගේම bell button එකත් click කරලාම තියාගන්න. ඒතර අපි අලුත් වීඩියෝ එකක් දාපුවාම ඔයගොල්ලන්ට ඒක ඒ වෙලාවෙම බලන්න පුළුවන්. ඉතින් අපි තවත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමුවෙන්න බලාපොරොත්තු වෙනවා. අද ගිහින් යනවා. ඔබට සුබ දවසක්.